Welcome back guys. Bike එකකින් නුවරඑළියට සීරීස් එකේ සෙකන්ඩ් එපිසෝඩ් එක. එහෙනම් පටන් ගමු. යන්නේ. මට දඟලන්න නැතුව ඉඳහන්කෝ ඌ අංක අල්ලන්න නැතුව. අපි ආවා guys Nuwara Eliya හිඩ් අවුට් කැබින්ස් එකට. ඒ නැත්තම් මැදින් ගිහිල්ලා ටිකක් කොනකට වෙන්න තමයි කැබින් එක තියෙන්නේ. නුවරඑළිය ටවුන් එකේ ඉඳන් කැබින් එකට කිලෝමීටර් 3.8ක් වගේ තමයි සෙට් වෙන්නේ. කොහොමත් මේක සඳතැන්න පැත්තට ගොඩක් ළඟයි. මේ ඒ පැත්තට ළඟින් තමයි මේකත් ලොකේට් වෙලා තියෙන්නේ. දැන් චෙක් කරලා තියෙනවා. ඔව්. නුවරඑළියට ආවා. ගයිස් අපි නුවරඑළියට ආවා. අපි ආවා නුවරඑළියට. හරි හරි බං, දැන් උඹලා නුවරඑළිය ආවා කියලා දැන් 75 වෙනි පාරටත් මේ කියන පුදුම කරදරයක් නෝ ඔය සමසම. අනේ වැඩි වෙලා මේ ගන්න ඉන්නකොට එපා වෙලා. අර තියෙන අපේ බයික් එක මෙතන පේන ඇති කියලා. යමු අපි ඇතුළ පෙන්නන්න. එන්න මාත් එක්ක. ඔව් මේ තව අපේ යාළුවෙකුත් එතන එක බෙඩ් එකක් තියෙනවා. වොෂ්රූම් එක මෙතන. එකට යන්න බලන්න. ලී වයිබ් එකට තියෙන ලී වට කොහොම තියෙන්නේ? උඩ නම් ටිකක් රස්නේ. මේක තමයි ආසම කෑල්ල. ඒ වුණාට බයයි බං. ලෑලි උඩ තියෙන්නේ. ලෑලි තියලා තිබුණා මේ ඔව්. මෙතන හොඳයි. මම හිතන්නේ දවල්ට ඉන්න පොඩ්ඩ අමාරුයි. අවුලක් නෑ. අසල්. Yeah. Okay, okay. මෙතන තමයි අපි දැන් ජීවිත කාලෙම දැන් අපි ඉන්න බලාපොරොත්තු වෙන. මෙතන තමයි අපි අදයි හෙටයි නයිට් එක ගත කරන්නේ. අපි දැන් ඉතින් කොහොමත් අපි ආයි ගෙදර යනවා. පුකෝ විපාකෙම. ලස්සන මල් ටිකක් නම් තියෙනවා. බයික් එකේ බඩු ගොඩක් තියෙනවා. අපේ වාචෝ කරේ නෑ නේද? ඕන්නේ. කමන්නේ චූ කරා. නෑ චූ කරලා නෑ. අපේ V60 ගාන මවුන්ට් එක කැඩුනා ගයිස් එද්දි. දුකයි. කියන්නේ දවසක් අප්පාචි නෑ. මං නෑ මොනවා කරන්නත්. කොට්ටි බා ගන්නත් තියෙනවා. මේ රූම් එකත් ලස්සනයි. ඔය ඩියර් බොයි නෙට් එක දාලා නෑ, නෙට් එකක් තියෙනවා. බයි. ගයිස් අපි දවල්ට කෑවේ කලින් වගේම ඉතින් කටින් කෑවේ. කැබින් එක ළඟ රෙස්ටොරන්ට් එකක් තිබ්බා. අපි ඒකෙන් කෑම ඕඩර් කරලා කෑවා ඉතින් දවල්ට. ඔව්. ගයිස් අපි යනවා විව් පොයින්ට් එකක් බලන්න. පොඩ්ඩක් එතනට ගිහිල්ලා බලමු මොකද්ද තත්ත්වය කියලා. අපි කලින් ගිහිල්ලා නෑ. ගිහිල්ලා බලමු. මට වචන එන්නේ නෑ කියන්න සීතලයි කියලා මම. Google Maps එකෙන් අටවපු තවත් උකුලකට අපි 1920 වන වතාවට අහු වුණා. මේක අපි මේ පාර නම් අතෑරියේ හොඳ තේ වත්තක ගැට්ටක. මටයි කවිටයි පුදුමාකාර ආස්වාදයක් සතුටක් දැනුනේ. ආස්වාද කොච්චර තියෙනවනම් කවිමයි කරේ ගියේ. බැලුනොත් තාගත්ත මේවා ඉතින් කරන්න දෙයක් නෑ. සමා වෙන්න කවි. කොහොම හරි thank you Google. Location එක නම් ආතල්. දැන් අපි එන බයෙන් ගියේ. මට වැඩේ ගැන පොඩ්ඩක් සැකේ තුන යන්න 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 පාර පොඩ්ඩ පොඩ්ඩ පොඩි වුණා. අන්තිමට අම්මට හික්කරු යන්න පාර පොඩිම වෙලා ඉවරයි. ඔයාලා බලන්නකෝ. දඟලන්නේ නැතුව ඉඳහන්කෝ ඌ මොකක් අල්ලන්නතෝ. මේ පැත්තේ ඉන්න මිනිස්සු මං දන්නේ බයිට් කරලා මේ පැත්තේ යනවත් ඇති. මේක කොහොම හරි අපි දෙන්නගේ මේ පළවෙනි අත්දැකීමනේ. කොහොම හරි මේකේ මේ පයින් එන කට්ටිය නම් අපේ මූණ දිහා බැලුවේ නිකන් අර කොයිද යකෝ මේ යකා යන්නේ වගේ සීන් එකේ තමයි උන් බැලුවේ. හරි. ගයිස් ඉස්සරහට ඇති බලන්න පල්ලමේ තියෙන මේ ගෙවල් වල එහෙම වහලවල් උඩින් යන්නේ අපි. වහල උඩින් නෑ, වහලේ මේ දකුණු පැත්තෙන් යන්නේ. මං කියන්නේ ගියේ මේ පොඩ්ඩක් වැරදුනා නම් එයා කෙලින්ම තේ එකක් බීලා යද්දි පොඩ්ඩක්. දඩම් බඩම් වල සද්දයක් කියන රියර් ලගේජ් බොක්ස් එකේ. ටිකක් බඩු තියෙනවා දන්නේ නැද්ද ඉතින්? දන්නේ නැද්ද ඉතින්? ආතල් එකක් දානවා ඇති මේ ඇතුළේ. අපි හවස 7ට වගේ ගයිස් ආවා ශ්‍රී විශුද්ධාරාම විහාරයට. නුවරඑළිය ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 8ක් වගේ එළියට වෙන්න තියෙන්නේ. ඔයාලා එනවනම් පොඩ්ඩක් කරුවල වැටෙන කලින් එන්න මෙතනට. මොකද දැන් ලස්සන විව් පොයින්ට් එකක් තියෙනවා මේ චෛත්‍ය ගාව. සෝ ඔයාලත් එන්න. පාසල් 9කට අපි ඔය මුකුත් ගෙනිච්ච නෑ ඉතින් අපි එහෙම්ම ආපු විදිහටම ඉතින් කරදරයක් නැතුව එමීට වැදලා කරලා ආවා. ඔයාලට අහස පේනවද නිකන් දම් පාටයි රෝස පාටයි. මං නිකන් ප්‍රින්සිපල් වගේ නේ එතන යන්නේ. අත් දෙක පිටිපස්සට ගැට ගහගෙන. මාර නිಷ್කලංක නේ, නිಷ್කලංක. ගයිස් මේ පන්සලේ බුදුගේ ඇතුලේ මාර ලස්සනයි, හිත නිවෙනවා. නිකන් මුකුත් සද්දයක් නෑ, හිත නිවෙන තැනක්. ඔයාලත් එකපාර ගයිස් අපි ඇනිවර්සරි කේක් එක ගන්න ආවා. අපි නුවරඑළි ටවුන් එකේ තියෙන PNS එකට. ඒ ගමන් ඉතින් අපේ දෛනික කෝපි අවශ්‍යතාවය සපුරාලීම සඳහා අපි අපේ පළවෙනි ඩෝස් එක ගත්තා. ඉතින් ගැම්මක් තමයි ඉතින්. අපි නෙස්කැෆේ බොනෝ. Yes. ඈ? අනේ බං පුටුවක් දැන්. දැන් අපි ආවා ඩොමිනෝස් එකට. දමු අපි ඉස්සෙල්ලා ඉඳ ගන්න ඕනි. ඉඳ ගන්න ඊට පස්සේ මොනවා හරි අපි සිලෙක්ට් කරන්න ඕනි. අපිට ලොකු බඩගින්නකුත් තිබ්බේ නෑ ගයිස්. ඉතින් අපි චීස් වොල්කානෝ මීඩියම් පිට්සා එකක් ගත්තේ. අපි පීසා කන්න යන්නේ. චීස් වොල්කානෝ සිරමා. අපේ නම් අපි චෝ. ඉස්සර අපි තඩි ලාජ් පීසා කාවා. දැන් කන්නේ වෙන මේ සයිස් එක. ඉතින් අපි අපි දුප්පත් බයික්. දුප්පත් කිව්වට දුප්පත් නෑ. දෛනික කෝපි අවශ්‍යතාවය දෙවෙනි ඩෝස් එක. අපි මෙන්න මෙහෙම ගත්තා. ලැටේ එකයි කැපිචිනෝ එකයි. සුගත. නෑ ඉතින්. මෙන්න මේ ආකාරයට ගත්තොත් මේක මෙහෙම තට්ටු ටිකක් දැම්ම කෑලි ටොටොස් කාලා කැඩුවා. අරන් මෙහෙම කෝපි වටේ රවුමට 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 නම් පොඩ්ඩක් දෙපාරක් විතර හෙලෙව්වා. දැම්ම වැව්වා. එච්චර. පොළොව බ්‍රාන්චස් එකත් ඉතින් කමන්නේ. හොට් බෙවරේජස් තියෙනවද දන්නේ නෑ. මෙහෙව නිකමට මේ තියෙනවලු. මෙහෙ තියෙන එක දැක්ම වැඩ තියෙන්නේ. ඔයාගෙම නම් දෙකම එකයි. නෑ මේක ලැටේ මේක කැපිචිනෝ. ඔයාට කැපිචිනෝ ගත්තේ. ඕකේ. වාක්‍ය මාකි මලා කෙල්. ලස්සන කෑලා කාලා දෙන්න. අපි පොඩි කෑල්ලයි කෑ මං ගෙලිම මෝර කට ඇරියාගේ ජව හම් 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 අර කෑ. හැබැයි බල්ලෙක්ගේ සද්දයක් ආවේ. කමක් නෑ මං දන්නේ නෑ මෝර කොහොමද කන්නේ. ඒකලත් එක්ක දැන් රහයි. සෝස් දානකොට දාන්න ඕන හොඳට දාන්න ඕන නිකන් පරිප්පු හොද්ද දානවා වගේ දාලා කන්න ඕන. ආ මේ තියෙන අඩුම කුඩුම ඔක්කොම දාන්න ඕන. උන්ට වැරදිලා කොහොමද ලැටේ එකක් තරම් ඩොග් ගාලා දැම්ම නම් කින්. හයිබ්‍රිඩ් තමයි. අපි නිකන් බත් කද්දි ටීවී බලනවා වගේ එතන ටීවී දිහා බලනවා වගේ අපි පාරේ යන වාහන ටික තමයි බල බල කෑවේ. හොඳට මේවා බලනවා චීස් එක පොඟ ගන්නවා කනවා. අපි දැන් රෑට කාලා දැන් හොටෙල් බලා යන ගමන් හයිඩ් අවුට් එකට. ක්ලයිමේට් එක හොඳයි, ටිකක් සීතලයි. ග්ලව්ස් එහෙම ගලවගෙන නිකන් අර දඩක් මේ ග්ලව්ස් එහෙම ගලවගෙන නිකන් ඇඟිලි එහෙම ගල් වෙන ගානට නිකන් සීතලක් තියෙන්නේ. මීදුම නම් ඇත්තටම අද දවසේ මං මීදුමක් දැක්කෙත් නෑ. හැබැයි නේ හවස නිකන් දුමක් වගේ තියෙනවා ඉතින් අපේ අතේ ඉන්නක් ගහලත් නෑ බ්ලැක්. ඉතින් නෑ වීඩියෝස් වල ක්වොලිටි එක චෙක් කරේ නෑ තාම. බලමු. අපි බලමු. පූජාන්ති අක්කේ මේ කැම්ප් එකට thank you. මේව ඉල්ලගෙන ගහන වීඩියෝ. ඈ බොහොම ස්තුතියි. පරිස්සම් කරලා අපි මේව ගෙනත් දෙන්නම් කුසාන්ති අක්කේ. කුශාන්ති අක්කගෙත් චැනල් එකක් තියෙනවා. ඔයගොල්ලෝ සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ්. දැන් එක ඇතිනේ. ආ දැන් එතකොට වීඩියෝ එකේ ආ ඇති ඇති හිනා වෙලා කිය. මං තාම වරදිනවා. Google අයියා ගුලි කාලා අපි 1921 වන වතාවටත් අපි වැරදි පාරක එක්කන් ගියා. අයියෝ. එහෙනම් ගායිස් දෙවෙනි වීඩියෝත් මෙතනින් ඉවර වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි මේ වීඩියෝ එකත් අන්තිම වෙනකම් බලන් හිටිය ඔයාලට respect, respect, thank you very much. අපි ඊළඟ එපිසෝඩ් එක හම්බෙමු. ඊළඟ එක තවත් රසවත්. එහෙනම් ගායිස් අපිව සබ්ස්ක්‍රයිබ් කරගන්න, බෙල් අයිකන් එක උඩ ඔබන්න ඕන, හොඳට ඔබන්න, හොඳට ඔබන්න ඕන. එහෙනම් එක පාරකට වැඩි ඔබන්න එපා. එතකොට ආයෙ අන්සබ් වෙනවා. එතකොට පොඩ්ඩක් කේස්. අපි සිලෝන් ඒඩීවී. හුරේ කියන. DVD. නෑ මේ මෙතන ගියේ නෑ වීඩියෝ එක මොකක් කියලා. ඉතින් මේ කෑල්ලක් කඩනවා. මියා හාල් කඩාගත් පසු මේ ආකාරයේ කුඩා කැබලි වලට කඩා ගන්න. ඉන්පසු මෙහෙම මාගෙන ඇඟිල්ලෙන් අල්ලලා දාලා වැහුවා. දාලා මෙහෙම තියලා ගත්ත අත. ආ.